සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා Edu Lk YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ YouTube keywords ගැන. YouTube කරන හැමෝටම වැදගත් වෙන මාතෘකාවක් තමයි YouTube keywords කියන්නේ. හැබැයි ගොඩක් කට්ටිය use කරන්නේ TubeBuddy කියන extension එක විතරයි YouTube එකේ keyword හොයන්න. හැබැයි මේ TubeBuddy එකේ premium version එක ගත්තා නැත්නම් අපිට keywords හම්බෙන්නේ සුළු ප්‍රමාණය. ඒ කියන්නේ 3ක් 4ක් වගේ තමයි keywords දෙන්නේ ඒගොල්ලෝ. ඒගොල්ලන්ගේ premium version එක ගත්තොත් විතරයි අපිට keywords ගොඩක් හම්බෙන්නේ එකේ. ඒත් මං ඕගොල්ලන්ට කියන්නේ premium version එක ගන්න කියලා. premium version එක ඕනෙත් නැහැ. දැන් තියෙනවා අපිට site එකක් YouTube එකේ keywords 100 200 300 වුණත් හොයන්න පුළුවන්. මම අද ඒක ගැන ඕගොල්ලන්ට කියලා දෙන්න. ඕගොල්ලෝ යන්න ඕනේ hsupertools.com කියන සයිට් එකට. ඒ සයිට් එක ගියාම මේ වගේ තමයි ඔයගලන්ට ඩිස්ප්ලේ වෙන්නේ සයිට් එක. ඒකේ ඔයගොල්ලෝ මේ YouTube කියන එක ක්ලික් කරාම YouTube keywords tool කියන එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට තමයි ඩිස්ප්ලේ වෙන්නේ. ඔයගොල්ලෝ දන්නා YouTube keywords තමයි බලපාන්නේ ඔයගලගේ වීඩියෝ එකේ ranking වලට. ඒ වගේම views ගන්නත් බලපාන්න අනිවාර්යෙන්ම ඔයාගේ YouTube channel එකේ දාන වීඩියෝ වල YouTube keywords තමයි. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ keywords ගැන කිසිම දැනුමක් නැතුව ඔයගොල්ලෝ වීඩියෝ එක අප්ලෝඩ් කරාට ඒක reach වෙන්නේවත් ඔයාට views ලොකු ප්‍රමාණයක් හම්බෙන්නවත් නැහැ. පදන්න කියන කට්ටිය ටික බලයි link එක යවුවම ඉතින් තමයි හම්බෙන්නේ. ඔයාට අනිවාර්යෙන්ම keywords ගැන දැනුමක් ඕනේ. හැබැයි මේකට ඔයාට keywords ගැන කිසිම දැනුමක් ඕනේ නැහැ. ඔයාට අවබෝධයක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ වීඩියෝ එක කරද්දී වීඩියෝ එක මොනවා ගැනද කරන්න කියලා. දැන් ඔයා හිතන්න ඔයා දැන් Fiverr ගැන වීඩියෝ එකක් කරනවා කියලා. දැන් Fiverr ගැන වීඩියෝ එකක් කරද්දී අනිවාර්යෙන්ම keywords ටික ඉන්න ඕනේ Fiverr ගැන. දැන් එතකොට අපි search කරලා බලමු මෙතනින්. දැන් අපි YouTube keyword search කරන්න යන්නේ Fiverr කියලා ගාලා බලමු. පොඩි වෙලාවක් යනවා. ඉතර වෙලාවක් නැහැ. හරි. මේ keywords ටික ආවා. මේ තියෙන keywords ටික. මෙතනින් දැන් මෙතන තියෙනවා keywords 350ක් තියෙනවා. TubeBuddy එකේ දෙන්නේ 4යි. මෙතන තියෙනවා 5 එකට අදාළ 5 කියන topic එකට අදාළ keywords 350ක්. මෙතනින් කොහොමද හොඳම keywords ටික තෝරගන්නේ කියන එක තමයි දැන් මම කියලා දෙන්නේ. ඔයගොල්ලෝ Excel sheet එකක් open කරගෙන ඒකේ වෙනම හදාගන්න keywords ටික මම කියලා දෙනවා කොහොමද හදාගන්නේ කියලා. මෙතන 5 කියලා search කරන මිනිස්සු ප්‍රමාණයක් කියන්නේ දැන් මේක ආසන්න වශයෙන් මේ rate එකක් විතර මේ ලෝකෙ 5 කියන search කරන මීට වඩා මිනිස්සු ඉන්නවා. මේ ආසන්න වශයෙන් ඒ කියන්නේ අංක වලින් දැන් මේක තමයි වැඩිම search කරන්න කියලා පෙන්නනවා. ඔයා මෙතනින් දැන් මේ 5 කියනවා. 5 කියලා තියෙනවා මේක තමයි වැඩිම අංකයකට පෙන්වන්නේ. අන්නේ keywords තමයි තෝරගන්න ඕනේ. ඒකයි ඔයා keyword එක තෝරලා අනිවාර්යෙන් මෙතන බලන්න difficulty කියන එකේ high කියලා වැටලා තියෙනවනේ. ඒ කියන්නේ මේ තියෙන rate එක. මේ rate එක වැඩිම තියෙන keywords ටික තමයි තෝරලා ගන්න ඕනේ. ඒ සමහරක් කියලා තියෙනවා මේ Fiverr tips එක search වෙනවා. හැබැයි එච්චර නෑ. ඒ කියන්නේ සාමාන්‍ය ඊට වඩා search වෙන keywords තියෙනවා. ඔයා එතනින් තෝරලා ගන්න ඕනේ මේ high කියලා difficulty එකේ තියෙන ඒවා තමයි. ඒ වගේම ඔයා පොඩ්ඩක් search කරලා ගද්දී high කියලා තිබ්බ ගමන් ගන්න එපා. ඔයාගේ වීඩියෝ එකේ ඔයා කතා කරන්නේ මොකද? දැන් 5 කිව්වොත් 5 එකේ ඔයා මොනවා ගැනද කතා කරන්නේ? ඒකට අදාළ keywords උත් මෙතනින් තෝරලා ගන්න. ඒ කියන්නේ මේ medium low තිබ්බට කමක් නැහැ. මොකද ඔයාට හිතෙනවා නම් ඒක ඒ කියන්නේ ඒක ඔයාට ගැළපෙනම keyword එකක් කියලා ඒක අනිවාර්යෙන් ගන්න. අනිවාර්යෙන්ම ඔයා තව දෙයක් තමයි ඔයගලන්ට තියෙන ගොඩක් ප්‍රශ්නයක් තමයි YouTube එක පටන් ගත්තම ඔයගලන්ගේ වීඩියෝ පෙන්වන්නේ නැහැ. ඔයගලන්ගේ channel එක පෙන්වන්නෙත් නැහැ. ඒකට ඔයාලා කරන්න ඕනේ මේ keyword මත තමයි ඒකට තුමනා වෙන්නේ. ඔයගොල්ලෝ එකට කරන්න ඕනේ ඔයගලන්ගේ channel එකට ගිහිල්ලා ඒ channel එකේ customize channel. ඔව් customize channel එකට ගිහිල්ලා
ඔයාලා කරන්න ඕනේ එතන settings වල channel වලට ගිහිල්ලා මේ advanced channel වලට ගිහිල්ලා මේ basic info එකේ තියෙනවා ඕගොල්ලන්ගේ channel එක search කරන්න පුළුවන් keywords. එතන සුළු ප්‍රමාණයක් කියන්නේ මගේ channel එක search කරන්න පුළුවන් keyword තමයි මෙතන තියෙන්නේ. එතනට ඔයගොල්ලෝ ගන්න ඕන ඔයගොල්ලන් channel එක search කරන්න පුළුවන් උඩරිම keywords එක මෙතන දෙන්න ඕනේ. ඒකට තමයි ඔයගේ channel එක උඩින්ම කියන්නේ ඔයගේ channel එක නම ගහලා search කරපු ගමන් පෙන්නන්නේ YouTube එකේ. තව දෙයක් තමයි ඔයගොල්ලෝ බලන්න ඕනේ YouTube එකේ වීඩියෝ එකක් දාද්දී ඉතින් ඔය වීඩියෝ ටික කියමුකෝ. මේ වීඩියෝ වල මේ හැම වීඩියෝ එකකම මම දාලා තියෙන මේ how to create a logo within 2 minutes කියලා දාලා අනිවාර්යෙන් මගේ channel එකේ නම තියෙනවා. තම වීඩියෝ එක. ඕගොල්ලොත් අනිවාර්යෙන්ම channel එක හදලා වීඩියෝස් දාද්ද ඒ වීඩියෝ එකේ topic එකට පොඩි design එකක් කියලා දාලා design එකේව දාන්න ඔයාගේ channel එකේ නම. ඒ වගේම description එක. ඒකත් අදගත් ඒක අදද්දිත් ඔයගොල්ලෝ ඒකෙත් දාන්න ඕන ඔයගොල්ලන් channel එකේ නම. එතකොට ඔයාගේ channel එක ඔයා එක් කරලා බලන්න අනිවාර්යෙන් keywords ටික හරියට දාලා වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී ඒකටත් keywords හරියට දාලා ඔයා කරලා බලන්න. ඊට පස්සේ අනිවාර්යෙන් YouTube එකේ ඔයගොල්ලන්ගේ channel එකේ නම search කරලා බලන්න. search කරලා බලලා වැඩේ හරිනම් අනිවාර්යෙන් comment එකක් දෙන්න. අලුතින්ම YouTube පටන් ගත්ත කට්ටිය ඒ වගේම දැන්ට ඉන්න YouTubersලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඒකත් කමෙන්ට් එකෙන් අපිට කියන්න. ඒක අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තාමත් ඔයගොල්ලෝ අපි subscribe කරලා නැත්නම් අපි subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. මේ edu.lk